මන්දන්නේ මේ මාසේ කී දෙනෙකුට එයාට මේ මාසේ ඉන්ක්‍රිමන්ට් එක ප්‍රොමෝෂන් එක මිස් වෙලාද කියලා. සමහර අය තියෙන මෙහෙම ප්‍රශ්නයක් තමයි. මම සුදුසුයි. මම වැඩක් කරනවා. මම තමයි ඊළඟ ප්‍රොමෝෂන් එකට හරියන කෙනා. ඉන්නේ. හැබැයි ඒක හම්බෙලා තියෙන වෙන කෙනෙක්. දැන් ආයතන ගත්තාම ආයතනයේ තියෙන වැඩ පරිසරයේ ඔය වැඩ කරගෙන යනවා. හැබැයි මේ වෘත්තීය නිපුණතාව මේ වෘත්තියට තමන් කොච්චර සුදුසුද තමන්ගේ මොකද්ද තියෙන කැපැසිටි ගැන හිතන්නේ නැති එකම නේද මේකට ප්‍රශ්නේ තියෙන්නේ. මගේ ඒ ජොබ් එකට ඒක ප්‍රොමෝෂන් එකට ඒක ලැබිච්ච කෙනාට වඩා මට නොලැබුණේ මගේ මොනවද තියෙන වෘත්තීය අංග. අද මොකද්ද මානසිකවද? මම හිතනවා මේ කවුරු ගැනද කතා කරන්නේ? කතා කරන්න නම් ගණනාවක් තියෙනවා බැහැ. මට කතා කරන්න හිතුණා මේ අපි රස්සාවල් කරන කට්ටිය ඉන්නවා. දැනට රැකියා කරන අය. ඒගොල්ලන්ගේ රටේ දැනට මේ ආර්ථිකය හැදගෙන නුවන් අනිවාර්ය. අද අහටට යනවා ආයේ හවස 5ට හෙදරේනවා තමයි රාත්‍රී වැඩමුළුවල ඉඳලා අපි දන්නේ ඒගොල්ල කොච්චර දැවැන්ත ආර්ථික වටිනාකමක් ඔය තියෙනවද මේ රට කවුරුද ඒක හිතන්නේ. ඔව් අනිවාර්ය විශේෂ පුද්ගලික අනිවාර්යයෙන් හැබැයි තව කාරණයක් තමයි ඒකෝ ඇත්තටම මේ වැඩ වල ඉන්නේ සතුටේද කියන්නේ. ඒකට එක හේතුවක් තියෙනවා. සමහර අය මමත් එක්ක පුස්තකයෝ කතා කරාම මේ ප්‍රශ්නේ උත්මාලෙන් අහනවා. ඒක තමයි මේ ඒගොල්ලෝ අහන්නේ පළවෙනි කාරණේ තමයි මේ මම රැකියාවේ ඉන්න ඔය නිකන් අර උසස් වීමක් නෑ. තරතුරක් නෑ. ඉහළට යෑමක් නෑ. ඒ ගොඩක් අය ලැබෙන්න තියෙන එක මිස් ලැබෙන්න තියෙන එකක් මිස් මේ මොකද්ද මේකට හේතුව? හුඟක් අයට විශේෂයෙන් පුද්ගලිකාංශයේ ඉන්න හුඟක් අපි කියමු මේ වැඩි වයසක් නැති අපි තරම් වයස නැති යන්නේ මේ පිරිස මේ රටේ ආර්ථිකයට කරන දායකත්වය මම කියන්නේ මේ එම්ප්ලොයි කියන කට්ටිය. යා නියුක්ත වෙලා ඉන්න පිරිස හිතන්න බෑ විශේෂ. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ දායකත්වය මේ පේන්නේ නෑනේ. මිනිස්සු වැඩ කරනවා නේද පේන්නේ. වැඩ කරනවා පේනවා. දායකත්වය පේන්නේ. ඒ කියන්නේ ඉකොනොමික් වැලියු වෙන්නේ. මූල්‍ය වටිනාකම මේ ආර්ථික වටිනාකම දවසට ගන්න අපි විශාලයි. මේකේ විශාල ප්‍රශ්නයක් ඇතුළේ තියෙන ඔය වගේම එකක් පේන්න ටිකක්. ඒ තමයි. මම දන්නේ මේ මාසේ කී දෙනෙකුට එයාට මේ මාසේ ඉන්ක්‍රිමන්ට් එක ප්‍රොමෝෂන් එක මිස් වෙලාද කියලා. සමහර අය තියෙන මෙහෙම ප්‍රශ්නයක් තමයි. මම සුදුසුයි. මම වැඩක් කරනවා. මම තමයි ඊළඟ ප්‍රොමෝෂන් එකට හරියන කෙනා. ඉන්නේ. හැබැයි ඒක හම්බෙලා තියෙන වෙන කෙනෙක්. ඉතින් එතකොට අපි ඒක ඔබට එක කතා හදා ගන්නවා. යා ඉතින් ඔබට ජොබ් එක හම්බුනේ මේක කරපු නිසානේ. ඒක ලොක්කත් එක්ක ජීන ඉනවා කපටනේ. මන්ටා ගල්ලපුවා. මම කියන්නේ ඒකට යන්න එපා. ඒ කියන්නේ අනිත් අයට මේ අවස්ථාව ලැබුණේ මේක නිසා කියලා අපි කතාවක් හදාගෙන ජස්ටිෆයි කරලා සතුට වෙන්න එපා. මෙන්න මේක කරන්න. මොකද මගේ ඒ ජොබ් එකට ඒක ප්‍රොමෝෂන් එකට ඒක ලැබිච්ච කෙනාට වඩා මට නොලැබුණේ මගේ මොනවද තියෙන වෘත්තීය අංග. අපි කතා කරන්නම නැති කියලා කතා කරන්න බැහැ. දැන් ආයතන ගත්තාම ආයතනයේ තියෙන වැඩ පරිසරයේ ඔය වැඩ කරගෙන යනවා. හැබැයි මේ වෘත්තීය නිපුණතාව මේ වෘත්තියට තමන් කොච්චර සුදුසුද තමන්ගේ මොකද්ද තියෙන කැපැසිටි ගැන හිතන්නේ නැති එකම නේද මේකට ප්‍රශ්නේ තියෙන්නේ. ඒ උදාහරණපදේ බලන්නේ නැති එක තමයි ලොකම හේතුව හැදිලා තියෙන්නේ. ඒකෙදි බලන්න ඕන තුනක් තියෙනවා. එකක් මම වැඩ පරිසරයේ වැඩ කරන කෙනෙක් හැටියට මගේ තියෙන අර වෘත්තීය ක්වොලිටි අනිවාර්යයෙන් ප්‍රොෆෙෂනල් ක්වොලිටි මේසන් පාස් කෙනෙක් වෙන්න පුළුවන්. මේ පිරිසට බලන්නෙක් වෙන්න පුළුවන්. මැනේජර් කෙනෙක් වෙන්න පුළුවන්. හරිද? කවුරු වුණා ප්‍රොෆෙෂනල් ක්වොලිටි එක හැමෝම කරගන්න. මම හිතාමතා උඩට ගිහින් මම දැන් ඉන්න නියම ක්වොලිටි එකක හොඳ ලෙවල් එකක මම හිතුවා කියලා හිතුවොත් වැඩේ ඉවරයි. දෙවැනි එක තමයි ටෙක්නිකල් ස්කිල්ස් කියන හැම ෆීල්ඩ් එකකම ටෙක්නිකල් සයිඩ් එකක් තියෙනවා. ඒ ටෙක්නිකල් සයිඩ් එක ඊට වඩා අද වෙනස්. ඒක වෙනස් වුණා කියන මම ඉතින් කරන්නේ. මම පුළුවන් වෙන්නේ. ඒතර මගේ ස්කිල් ටෙක්නිකල් ස්කිල් ලෙවල් එක හදාගන්න. ඒක තමයි දෙවෙනි. තුන්වෙනි එක තමයි ලයිෆ් ස්කිල් කියන්නේ.
ඒ කියන්නේ වැදගත් වෙන්න. ඒ කියන්නේ මම වෘත්තීය ක්ෂේත්‍රයක රැකියා ලෝකයේ අනිත් මිනිස්සු අතරේ මම දක්ෂයි. මම හරි ස්මාර්ට්. මම හරි ප්‍රතිඵලදායකයි මගේ වැඩේ. මගේ පර්ෆෝමන්ස් එක හොඳයි. මගේ ඇටිටියුඩ් එක මාරු. මගේ ඩිසිප්ලින් එක කියලා දැනෙන්න ඕන නේද? ඒක ගන්නන්න තියෙන එකම ක්ෂේත්‍රය තමයි කතා ගන්න ඕන එක තමයි ජීවන නිපුණතා. ලයිෆ් ස්කිල්. අපිට ඇත්තටම ওই ජීවන නිපුණතාවය තමයි මම දැන් ඔබතුමාත් එක්ක කතා කරද්දී මට තේරිච්ච දේ තමයි ඇත්තටම අපි ආයතනයක රැකියා පරිසරයට යනකොට බඳවා ගැනීමේ ඉඳන් ඒ බඳවා ගැනීමේ සිට ඒ රැකියා පරිසරයේ එයා කරන වෘත්තිය දක්වා ඔය ජීවන කුසලතාවයත් එක්ක නේද බද්ධ වෙන්නේ. මේ ඇත්තටම සමහර තැන්වල දැන් අපි සමහර කරුණා කරුවෙන් කියනවා විදායක මේ මාර වැඩි මට මේ මෙලෙවක් තියෙනවා මම රිසර්ච් එක මට ඩිග්‍රීයක් තියෙනවා හැබැයි පොලිවල් එකකුත් මේ ජොබ් එක ප්‍රොමෝෂන් එක හම්බුනවා ඔක තේරුම් ගන්නෑ හැබැයි හොඳට බැලුවොත් අර ඕලෙවල් උනාට අධ්‍යාපන සුදුසුකම එයාගේ ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් ලෙවල් එක ටීම් ප්ලේ කෙනෙක් හැටියට මිනිහා ඕන ටීම් එකක් එක්ක ලස්සනට ඇඩොප්ට් වෙලා වැඩ කරනවා ඇටිටියුඩ් එක කම්පැනි එක රැක ගන්න කම්පැනි වෙනුවෙන් ඒක දැනලා තියෙනවා මැනේජ්මන්ට් ඒක දැනේ ඒ කියන්නේ මගේ ජීවන කුසලතා මනින්නේ මහණෙනි වෙන අය මහදියා බලන්නකොට ඒක පේනවා ඒක සේවකේ මම කියන්නේ ඒක සේවක මහත්තයෙක් ඒක අධ්‍යක්ෂකවරයා දකිනවා මේ කාර්යාලයේ ඔහු වැඩ කරන කොටසේ ලිපිකරුවෝ ඉන්න කොටසේ මෙහෙකාවේ ඔහු ඉන්නේ ඒ වෙනම එන්නේ ඒ කොරිඩෝ එකේ කෙළවරේ තමයි අධ්‍යක්ෂකවරගේ කාර්යාලය. ඔය මැද තමයි වොෂ්රූම් එක තියෙන්නේ. මේ සේවකයා වොෂ්රූම් එකට යනකොට මේ කොරිඩෝ එක දිගේ. දැන් හැබැයි අධ්‍යක්ෂකවරගේ කියයි. මෙයාගේ කොහොමද තමයි අනවශ්‍ය ලයිට් එකක් දාලා දුන්නොත් මෙයා ඔක් කරනවා. දීම කොළ ගහලා තිබුණා ඒක එතන විතරක් සම්පූර්ණ කරද්දී මෙයා කොහොමද කරනවා. ඒක අවුල ඩස්බින් එක. මොකද ඩස්බින් එක එළියට යන පිටට කොහොමද කියන්නේ. ෆෑන් එකක් මොනවාහරි දාලා තියනවා දැක්කොත් ඒක ඔෆ් කරනවා. වොෂ්රූම් එකට යනකොට අරගෙන යනවා ඒක වහගෙන එනවා. මේක මේ කවුද කියලා මේකේ කොහොමද මේ ලයිෆ් ස්කිල් එක මේ ක්වොලිටිස් පාස් කරගෙන යනවා. ඕඩර් එක පාස් කරගෙන යනවා. ඒක යාගේ ලයිෆ් ස්කිල් එක. මේක දකින්නවා අර ප්‍රධාන විනායක වෙනදානේ කැමරාවකින් බලනවා. අනිත් ඒකත් මේක කරන්නේ නෑ අන්දරේ කරන්නේ. ඒ කාර්යයන්නේ. මේ සෙක්ෂන් එකේ සෙක්ෂන් හෙඩ් වලට පත් වෙනවා. සුනිසුකම් බොහෝ තියෙන පිරිසක් අවිවලා ඔහු ඒ පොසිෂන් එකට යනවා. හැමෝම මම මොකද වෙන්නේ කියලා. ෆසර් කොහොමද දායකයා කියනවා. අපි බලන් හිටියා. හොලිඩේ එක. වෙන පරිසරයක ජීවත් වෙනකොට එයා ඒ ගත කරන කාලය තුළ මේ ආයතනය රැක ගන්න දරන උත්සාහය අපි දැක්කා. ඒකට අපි ලකුණු කරා. ඒ ලකුණු ගන්න බැරි වුණා අනිත් අයට ගොඩක්. අය දැන් ඕකමනේ තියෙන්නේ ගොඩක් අයට පේපර් ක්වොලිෆිකේෂන් තියෙනවා. හැබැයි දැන් ඔන්න ඔබතුමා මතු කරපු එතකොට ස්කිල් එක. එතකොට ස්කිල් එක දෙන්න වැඩ පිළිවෙලක් තියෙනවද මේක නේද? දැන් ඒක තමයි අපේ නැත්තේ. ඔව්. ඒක නැති වැඩ පරිසරයක් අපි මෙහි කළා. ආයතනවල ඒ වැඩ පරිසරයේ කාර්යක්ෂමතාවය අඩුයි කියලා ඉහළ නිලධාරියෝ කියනවා. හැබැයි ගොඩක් වෙලාවට ඒ රැකියාවේ ඉන්න කෙනත් එයා රැකියාව වල ඉන්නේ බොහොම නීරස් වාගේ. ඒ උසස් ඉන්නේ දිවිදීම නැහැ. නොයෙකුත් දේවල් එක්ක තමයි එයා හැපෙන්නේ. එතකොට එයාගේ ස්කිල් එක හරියට අඳුනගන්නත් නැහැ. ඒ ස්කිල් එක ආයතනය අඳුනගන්නත් නැහැ කියන්නේ. මේ දෙක හරියට මූ කරන්න ඇත්තටම අපිට ඒක මේ හොඳ එකක් තියෙනවා අපි දියුණු වෙමින් පවතින රටවල බලන්නේ පේපර් ස්කිල්ස් අනිවාර්යයෙන් දියුණු රටවල බලන්නේ proper skills paper skill නෙවෙයි proper skill කියන්නේ ඇත්තටම life skills සහ technical skill කියන්නේ life skills සහ මේ ජීවන කුසලතා සහ වෘත්තීය එතකොට දැන් ලංකාවේ මේක ගන්න දැනක් නැහැ.
ඕක හදාගන්න ඔබ විශ්වාස කරනවා කෙනෙක් තරයි. යා මාර්ග ඒක එනකොට කියා ඉවරයි. වෙන්ටර් යන කාලය. ඒක උගන්වනවා තේරෙනවා. ලයිෆ් ස්කිල් නෙමෙයි. හැබැයි කවුරුන් ජොබ් එකක් දෙන්නේ නැහැ. ඒක නිසා මම කියන්නේ ලයිෆ් ස්කිල් හදා ගන්න ඕන. ජීවන නිපුණතා හදා ගන්න ඕනේ ජීවිතේ. මේ පුළුවන් තරම් වෙනස්. මොකක්ද? ඒ කියන්නේ අවුරුදු 25ට කලින් ලයිෆ් ස්කිල් හදා ගන්න. ජීවන නිපුණතා සාමාන්‍ය 10ක් විතර තියෙනවා. තිබුණා එයාට පාලන ක්‍රිය. හරිද? මේ ජීවන නිපුණතා 10 අඳාගෙන යන ක්‍රමයක් හදලා තියෙනවා. අපිට එකතු වෙලා අපේ ලයිෆ් ස්කිල් පාස්පෝර්ට් ප්‍රෝග්‍රෑම් එකට ආවා. ඒ ලයිෆ් ස්කිල් 10 අදාගන්න පුහුණුවට එයාට සහභාගී වෙලා ඒ පුහුණුවට සහභාගී වෙලා පුහුණුව සම්පූර්ණ කරා. සම්පූර්ණ කරාම එයාට ලයිෆ් ස්කිල් අයිඩෙන්ටිටි එකක් හම්බ වෙනවා. ලයිෆ් ස්කිල් සර්ටිෆිකේෂන් එකක් හම්බ වෙනවා. බෝනිය වශයෙන් පිළිගත්තු සහ වටිනකදී මේ ලයිෆ් ස්කිල් 10 ජීවන නිපුණතා 10ක් අපි ඉන්ස්ටෝල්මන්ට් කරලා දෙනවා ඇඟට. ඒක එකක් වගේ. ඒක කවදාවත් ලැබෙන්නේ නැහැ. ලැබෙන්නේ. මම හිතන්නේ මේ බලාගෙන ඉන්න බොහෝ දෙනාට මේක හොඳ පරිවිදයක්. මොකද හේතුව අපි මුටින් කරලා මුටින් ඇතුලේ ජීවත් වෙනවා. ඒ මුටින් ඇතුලේ ඉස්සරහට යන අපිට ලොකු ආශාවක් තියෙනවා. ලොකු ගමනක් අපේ පවුල මේ සමස්තය. එතකොට ඔබතුමා මේ කියපු විදිය අපි මේ වැඩසටහන අපේ ජීවන කුසලතා පුහුණුව සම්බන්ධයෙන් අපිට මේ පුහුණුව යම් කෙනෙක්ට ඉල්ලනවා නම් අපිට නොමිලේ පළවෙනි පුහුණුව ලබා දෙන්න හැකියාවක් තියෙනවා. ඔබ ලියාපදිංචි වුණොත් මේ ලයිෆ් ස්කිල් 10ක් නේ පුහුණු වෙන්නේ. ඒකට මේක ඇත්තටම පුහුණුවන් 10ක් තියෙනවා. මේ 10 ඇතුලේ මාස 3ක් වෙනකොට හැබැයි වෙන පුළුවන්. ඒක ලොකු අචීව්මන්ට් එකක්. ඒක වටිනවනේ මොකක්ද? මාස 3ක් ඒකට ඉන්වෙස්ට් කරොත් ඉතින් අවුරුදු 3 ෂුවර්. හරිනේ. දැන් මම කියන්නේ අවුරුදු 3ක සාර්ථකත්වය. සමහර ඉතින් අවුරුදු 10කත් එක බලවන්න පුළුවන්. සාර්ථකත්වය වෙන්නේ මාස 3ක් වෙන් කරන්න බැරි කෙනෙක් කවුද ඉන්නේ? මම හිතන්නේ එහෙම බැරි කවුරුත් නැහැ. අනිවාර්යයෙන්. මම බැරි කියලා හිතුවොත් මොකද වෙන්නේ? ඒක ප්‍රොමෝෂන් එකක් මිස්සෙනවා. ඒකට ආයෙත් කලකාඩු වෙනවා. ඒ කියන්නේ ඉන්ක්‍රිමන්ට් එක හම්බ වෙනවා. ඒක හම්බ වෙනවා. ඔය පණියට මේ හේතුවෙන් ඉන්නේ. ඇත්තටම ඕක කිව්වම මේක ඇත්තටම මේ ඇත්ත අපි පේපර් ක්වොලිෆිකේෂන් එකක් නෙවෙයි මාස්ටර් එකක් ගත්තා වගේ වැඩක්. මේ අවස්ථාව. මම ඔබට අවස්ථාව තියෙනවා IGC කැම්පස් එකත් එක්ක එකතු වෙලා ලයිෆ් ස්කිල් නැත්නම් ඔබගේ ජීවන කුසලතා ගොඩනගා ගන්න. අපිත් එක්ක එකතු වෙන්න මෙන්න අවස්ථාව. මම හිතනවා මේක පගහරින්න නම් එපා. මේක ඔබට ලැබෙන ඉතාම දුර්ලභ අවස්ථාවක්. මේක නැතුව මේ ඔබ වාහනයක් ඩ්‍රයිව් කරන්න ලයිසන් එක ඕන වගේම ඔබේ ජීවිතේ ඉස්සරහට ගෙනියන්න මේක ගන්න. මේක අනිවාර්යයෙන් ඔබේ ජීවිතය වෙනස් කරනවා.